Hi guys, අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ කොහොමද හරියට රෙකෝඩින් එකක් කරගන්නේ කියලා. ඉතින් මම පාවිච්චි කරන්නේ FL Studio DAW එක. FL Studio එකෙන් කොහොමද හරියට රෙකෝඩින් එකක් කරගන්නේ කියලා අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක press කරන්න. ඒ වගේම TikTok වල, Instagram වල, Facebook එකේ මම follow කරන්න මතක් කරන්නත් එපා. පළල description එකේ තියෙනවා මගේ social media වල links ටික. ඒ ටික follow කරගෙන යන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් රෙකෝඩින් එකක් කරගන්න ඕන වෙන්නේ මොනවද කියලා අපි මුලින්ම බලමු. රෙකෝඩින් එකක් කරගන්න ඕන වෙනවා මයික්‍රොෆෝන් එකක්. මේ තියෙන Samsung C03 කියන කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එක. මම මේක ගැන අන්බොක්සින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මෙතන උඩින් යනවා link එක. එහෙම නැත්නම් description එකේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම අපිට මේ mic එක connect කරගන්න ඕන වෙනවා XLR cable එකක්. මේ තියෙන XLR cable එකක්. ඒ වගේම අපිට ඕන වෙනවා headphone එකක්. අපිට අපි කියන දේ ඒ වගේම අපේ ට්‍රැක් එක අහන්න මොනිටරින් ඩිවයිස් එකක් විතර අපේ හෙඩ්ෆෝන් එකක් ඕන වෙනවා. අපිට අපේ තියෙන ස්පීකර්ස් වලින් අහන්න බෑ. එතකොට මයික් එක ෆීඩ්බැක් වෙන හින්දා ඒ වගේම අපිට ඕන වෙනවා මේ මයික් එක මවුන්ට් කරගන්න මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් එකක්. ඒ වගේම පොප් ෆිල්ටර් එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙන අනිත් දේ තමයි සවුන්ඩ් කාඩ් එකක්. ඒ වගේම අපිට ඕන වෙනවා අපේ වැඩ කරගන්න software එකක්. ඒ කියන්නේ DAW එකක්. මම පාවිච්චි කරන්නේ FL Studio කියන DAW එක. ඉතින් මම අද ඔයාලට පෙන්නනවා මේ FL Studio කියන DAW එකෙන් කොහොමද හරියට රෙකෝඩින් එකක් කරගන්නේ කියලා. ඒ වගේම මම මේ කියපු මේ මයික්‍රොෆෝන් එක, මේ හෙඩ්ෆෝන් එක, එතකොට මේ සවුන්ඩ් කාඩ් එක ගැන මම අන්බොක්සින් වීඩියෝ කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ බලන්න පුළුවන් පල්ලෙහා තියෙන description එකේ. ඉතින් මේ device ගැන මම කරපු ඒ අන්බොක්සින් වීඩියෝ ටිකත් ඔයාලා බලන්න. සාමාන්‍යයෙන් අපි ස්ටුඩියෝ එක වොයිස් එකක් ඉන්ස්ට්‍රුමන්ට් එකක් වගේ තමයි රෙකෝඩ් කරගන්නේ. සමහරවිට තව සද්දත් අපි ස්ටුඩියෝ එක රෙකෝඩ් කරගන්නවා. ඉතින් අද මම මේ ලෝඩ් කරන් තියෙන ප්‍රොජෙක්ට් එකට වොයිස් එකක් තමයි රෙකෝඩ් කරගන්නේ. ඉතින් මම එකට එක්කන් ආවා රදුෂ්ක. Hi guys. ඉතින් අපි බලමු මේ ප්‍රොජෙක්ට් එකට කොහොමද රදුෂ්කගේ වෝකල් එක අපි රෙකෝඩ් කරගන්නේ කියලා. මුලින්ම අපි මේ මයික් එක මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් එකට මවුන්ට් කරගමු. මේ තියෙන පොප් ෆිල්ටර් එක. පොප් ෆිල්ටර් එක ගැන ඔයාලා දන්නේ නැත්නම් මම කියන්නේ පොප් ෆිල්ටර් එක කියන්නේ සාමාන්‍යයෙන් අපේ කටහඬෙන් රෙකෝඩ් කරද්දී අපි සින්දුවක් කියද්දී පයන්න බයන්න වගේ අකුරක් කියද්දී නිකන් පොප් ගාලා සද්දයක් එනවා. ඒ සද්දේ මේ පොප් ෆිල්ටර් එකෙන් ෆිල්ටර් කරලා දෙනවා. ඒ කියන්නේ අරකේ තියෙන පොප් වගේ සද්දේ මෙයා ෆිල්ටර් කරනවා. ඒක තමයි පොප් ෆිල්ටර් එකෙන් වෙන්නේ. ඉතින් අපි පොප් ෆිල්ටර් එකත් හයි කරලා තියෙන්නේ. දැන් අපි මේකට කේබල් එක ප්ලග් කරගමු. ඉතින් මේ XLR කේබල් එක මම මගේ සවුන්ඩ් කාඩ් එකට කනෙක්ට් කරන් තියෙන. දැන් මම මේක මයික් එකට ප්ලග් කරගන්නවා. ඊට පස්සේ අපි මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් එක අපේ ආටිස්ට් ගේ උසට සෙට් වෙන්න හදා ගන්න ඕනේ. ගන්න වෙනවා. හරි. ඊට පස්සේ අපි අපේ ආටිස්ට් හෙඩ්ෆෝන් එකක් දෙනවා මොනිටරින් ඩිවයිස් එකක් විදියට. මේ තියෙන Soundkin EJ780 කියන මොනිටරින් හෙඩ්ෆෝන් එක මම මේක දෙනවා අපේ ආටිස්ට් මොනිටරින් ඩිවයිස් එක විදියට. ඉතින් අපි මයික් එක මයික් ස්ටෑන්ඩ් එකට සෙට් කරගෙන කේබල්ස් ප්ලග් කරගෙන ඒ වගේම ආටිස්ට් හෙඩ්ෆෝන් එකක් දීලා ඒ පැත්ත සම්පූර්ණයෙන් සූදානම් කරන් තියෙන්නේ. දැන් අපි සවුන්ඩ් කාඩ් එකේ පැන්තම් පවර් ඔන් කරගන්න ඕනේ. පැන්තම් පවර් කියන්නේ මයික් එකට දෙන පවර් එක. එතකොට තමයි මයික් එක ඔන් වෙන්නේ. මේකේ පැන්තම් පවර් ඔන් කරාට පස්සේ මයික් එකේ නිල් පාට ලයිට් එකක් පත් වෙනවා. එතකොට ඒක ඔන් වෙලා තමයි තියෙන්නේ. ඉතින් අපි දැන් ඔක්කොම කනෙක්ට් කරගෙන පැන්තම් පවර් එකත් ඔන් කරගෙන අපේ ආටිස්ට් ලෑස්ති දැන් වැඩේට. දැන් අපිට තියෙන්නේ අපේ ඩෝ එකට මයික් එක ගන්න. ඉතින් ඔයාලට පේනවා දැන් ඩෝ එක මම ඕපන් කරන් තියෙන ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එකේ 1 minute 37 seconds later. ඊට පස්සේ අපි මේකට ගිහිල්ලා මෙතනින් අපි ඉන් කරගන්නවා අපේ මයික් එක. ඉතින් මෙතනින් මම ඉන් කරගන්නවා මෙන්න මේක ඉන් කියන ක්ලික් කරලා. එතකොට ඔයාලට පේනවා ඇහෙනවා ඇති. මයික් එක දැන් මෙතනට ඉන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ රෙකෝඩින්. ඉතින් ඔයාලට පේනවා දැන් ඩෝ එක මම ඕපන් කරන් තියෙන ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එකේ මික්ස් එක ඕපන් කරගෙන මේ මික්ස් එකේ අපිට කැමති channel එකක් තෝරගන්න ඕනේ. මම තෝරගන්නවා 20 කියන channel එක. ඊපස්සේ මේ channel එකට ගියාම ඔයාලට පේනවා මෙතනින් තියෙනවා මෙතන තමයි අපි ඔඩියෝ එක ඉන් කරගන්නේ. ඊට පස්සේ අපි මේකට ගිහිල්ලා මෙතනින් අපි ඉන් කරගන්නවා අපේ මයික් එක. ඉතින් මෙතනින් මම ඉන් කරගන්නවා මෙන්න මේක in 1 කියන ක්ලික් කරලා. එතකොට ඔයාලට පේනවා දැන් මම කියන එකත් ලාවට වගේ ඇහෙනවා ඇති. මයික් එක දැන් මෙතනට ඉන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ රෙකෝඩින් එක කරගන්න. මේක කරන්න කලින් ඔයාලා අනිවාර්යෙන් ඔඩියෝ සෙටින්ග්ස් යටතේ ඔයාලගේ සවුන්ඩ් කාඩ් එක හෝ 84 වෝල්ට් කියන සවුන්ඩ් ඩ්‍රයිව් එක සිලෙක්ට් කරලා තියාගන්න.
සවුන් ඩ්‍රයිව් එක විදිහට මෙතන මං FL Studio 80ක දාගෙන තියෙන මං ස්ක්‍රීන් රෙකෝඩින්ග් එකක් කරන හින්දා මේක පොඩි ඩිලේ එකක් එනවා ඒ හින්දා FL Studio 80 පාවිච්චි කරන්න එපා ඔයාලා 84 හරි ඔයාලගේ සවුන් කාඩ් එකේ ඩ්‍රයිව් එක හරි යූස් කරන රෙකෝඩින්ග් එකක් කරද්දි මෙතනදී ඔයාලට මම රෙකෝඩින්ග් එකක් කරන්න පෙන්නන්න ඕනේ හින්දා මම මේක පාවිච්චි කරන දැනට එවන රෙකෝඩින්ග් එකක් කරද්දි අරක පාවිච්චි කරන්න එතකොට ඔයාලට උපරිම ක්වොලිටි එකක් වගේම ඩිලේ එකක් නැතුව හොඳ රෙකෝඩින්ග් එක ගන්න පුළුවන් වෙයි. දැන් අපි මයික් එක FL එකට දාගෙන ඒ වගේම අපේ ආටිස්ට්ලා ඇස්ති දැන් සිංක් කරන්න ඒ වගේම අපි රෙකෝඩින් එක පටන් ගන්න කලින් අනිවාර්යෙන් මෙයාගේ වෝකල් එකේ ලෙවල්ස් කොහොමද අපේ ප්‍රොජෙක්ට් එකට මැච් වෙන්න මෙයාගේ ලෙවල්ස් තියනවද වෝකල් එකේ කොච්චරක් මයික් එක ගේන් කරන්න ඕනේද ඒ වගේම මෙයාට කොච්චරක් මෙයාගේ හෙඩ්ෆෝන් එකට අපි ලෙවල් එක දෙන්න ඕනේද ඒ කියන්නේ මෙයාට හෙඩ්ෆෝන් එකට කොච්චර ලෙවල් එකකින් අපේ ට්‍රැක් එක අහන්න ඕනේද මොනිටර් කරන්න ඕනේද කියන එක අපි ඒව බලලා ලෙවල්ස් ටික ඉස්සෙල්ලාම හදා ගන්න ඕනේ ඊට පස්සේ තමයි අපි රෙකෝඩින් එකට යන්නේ ඉතින් අපි ඒ ටික හදාගමු අපේ හිනවලට ආවේ ඒ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොත් නැතේ ඔය හෙඩ්ෆෝන් එක ඇති නේද දැන් රෙකෝඩින් එක කරන්න අවශ්‍ය වෙන දේවල් ටික අපි කරලා ඉවරයි මයික් එක FL එකට ඉන් කරගෙන ඒ වගේම පැන්තම් ඔන් කරගෙන අවශ්‍ය ගානට මයික් එක ගේන් කරගෙන ඒ වගේම මෙයාට අවශ්‍ය ගානට හෙඩ්ෆෝන් එකේ ලෙවල් එකත් හදාගෙන සේරම කරගෙන ඉවරයි එතකොට දැන් අපේ ආටිස්ට්ලා ඇස්ති සිංක් කරන්න දැන් අපිට තියෙන්නේ රෙකෝඩින් එක ගන්න ඉතින් රෙකෝඩින් එක ගන්න අපි ඩෝ එකේ අවශ්‍ය channel එක ඒ කියන්නේ මයික් එක අපි ඉන් කරගත්ත channel එක මෙහෙම ක්ලික් කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය නම් මෙතනින් කවුන්ට්ඩවුන් එකක් දාගන්න පුළුවන් රෙකෝඩින් එක පටන් ගන්න කලින් මම සාමාන්‍ය කවුන්ට්ඩවුන් එකක් දාගන්නවා ඒක ලේසි ඒ හින්දා මම ඒ කවුන්ට්ඩවුන් එකත් මෙතනින් ඔන් කරගෙන අපි මෙට්‍රොනෝම් එකත් ඔන් කරගන්නවා එතකොට ආටිස්ට් හරියටම ටෙම්පෝ එකට සිංක් කරගන්න පුළුවන් ඉතින් එහෙනම් මෙට්‍රොනෝම් එකත් ඔන් කරගෙන තමයි අපි රෙකෝඩින් එක ගන්නෙ ඊට පස්සේ මෙතනින් ක්ලික් කරලා තියෙන්නේ අපිට පුළුවන් මේ රෙකෝඩ් බටන් එක ප්‍රෙස් කරන්න එතකොට මෙතනින් එනවා ලිස්ට් එකක් මේ ලිස්ට් එකේ තියෙන ඔයාලට පේනවා audio into edition audio into the playlist එතකොට notes and automation everything ඔය වගේ සෙට් එකක් මෙතනදී අපි audio එක රෙකෝඩ් කරන අපිට කරන්න පුළුවන් ක්‍රම තුනයි තියෙන්නේ එකක් audio into edition එකක් audio into the playlist ඒ වගේම අනික everything එක මෙතන everything කියන්නේ MIDI audio දෙකම එකපාර රෙකෝඩ් වෙන එක ඔයාලා රෙකෝඩින් එක කරන වෙලාවට මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරනවා නම් හරි මොකක් හරි තව MIDI device එකක් පාවිච්චි කරනවා නම් ඒකත් රෙකෝඩ් වෙනවා everything එක දුන්නොත් අපි audio එක විතරක් playlist එකට ගන්නවා නම් අපිට පුළුවන් මේ audio into the playlist කියන එක දෙන්න. ඒ වගේම අපිට මේ audio into the edition එක කියන දුන්නොත් එහෙම මේක කෙලින්ම edition කියන plugin එක ඇතුළේ තමයි රෙකෝඩ් වෙන්නේ. ඉතින් අපිට ඕන වෙන්නේ FL එකේ playlist එකට audio එකක් විදිහට මේක රෙකෝඩ් කරගන්න. ඉතින් ඒ හින්දා අපි මේ දෙවෙනියට තියෙන audio into the playlist as an audio clip කියන එක තමයි දෙන්නේ. මේක ක්ලික් කරපු ගමන් මෙයා මේ countdown එක අරගෙන ඊට පස්සේ track එක පටන් අරගෙන රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අපි දැන් රෙකෝඩින් එක ගමු. දවසක් නෙවී අපිත් අපේ හිනවලට ආවේ හැම මොහොතේ ළඟින් ඔබ හිටියොත් නැතේ දවසක් නෙවී අපිත් අපේ හිනවලට ආවේ හැම මොහොතේ ළඟින් ඔබ හිටියොත් නැතේ අපි දැන් රෙකෝඩ් එක කරගෙන ඉවරයි ඔයාලා දැක්කා අරයාගේ වොයිස් එක මම මගේ ප්‍රොජෙක්ට් එකට ගත්තා දැන් රෙකෝඩින් කරලා ඉවරයි දැන් අපිට තියෙන්නේ මෙන්න මේ රෙකෝඩ් බටන් එක ඔෆ් කරන්න මේක ඔන් එක තියාගෙන වැඩ කරන්න එපා ඔටෝමේෂන් නම් මම රෙකෝඩ් වෙන්න පුළුවන් ඉතින් එහෙනම් මේක මම ඔෆ් කරනවා හරි දැන් ඔයාලට මේ රෙකෝඩ් එක සැටිස් නම් ඔයාලට මෙතනින් පුළුවන් මයික් එක මියුට් කරලා එහෙම නැත්නම් මයික් එක මෙතනින් කෙලින්ම ඔෆ් කරලා මේක නවත්තන්න මයික් එක ඒ කියන්නේ මයික් එකේ සිග්නල් එක ඩෝ එකට ගන්න එක නවත්තන්න අපිට නැත්නම් මයික් එකෙන් අපේ වටපිටාව තියෙන ශබ්ද අපි කියන ඒවා ආපහු වැහෙනවා ඉතින් එහෙනම් මයික් එක මියුට් කරගන්න එහෙම නැත්නම් ඔයාලා රෙකෝඩ් එක අරගෙන ඉවර නම් මයික් එක කෙලින්ම මෙතනින් නන් දීලා ඔෆ් කරගන්න එතකොට ආයේ මයික් එකේ සිග්නල් එක මේක ඇතුළට එන්නේ නැහැ දැන් අපි රෙකෝඩ් එක අරගෙන ඉවරයි මම දැන් ප්‍රොජෙක්ට් එක සේව් කරගන්නවා හරි දැන් අපි බලමු මෙයාගේ ඔඩියෝ එක ඔයාලට පේනවා සාමාන්‍යයෙන් අනිත් ඔඩියෝ එක බැලුවාම මෙයාගේ ඔඩියෝ එක පොඩි නිකන් පොඩි ප්‍රමාණයක් වගේ තියෙන මේකේ වේව් එක ඉතින් මේ වේව් එක අපි normalize කරගමු හරි දැන් ඔයාලට පේනවා අනිත් ඔඩියෝ ක්ලිප් වගේම මේ ඔඩියෝ ක්ලිප් එකත් ඇවිල්ලා තියෙනවා
අපිට මේ ඕඩියෝ කලිප් එක අවශ්‍ය විදිහට එඩිට් කරගන්න පුළුවන් මික්ස් කරගන්න පුළුවන් මං ඔයාලට ඊළඟ වීඩියෝගෙන් කියලා දෙන්නම් කොහොමද මේ වොයිස් එක මේ අපි රෙකෝඩ් කරගත්ත වොයිස් එක මේ ප්‍රොජෙක්ට් එකට සෙට් වෙන්න මික්ස් කරගන්න කියලා මම ඊළඟ වීඩියෝගෙන් අපි බලමු ඒක දැනට අපි ප්ලේ කරලා බලමු අපි ගත්ත රෙකෝඩ් එක අමුවෙන්ම මොන වගේද ඇහෙන්නේ කියලා දවසක් නෙවේ අපිත් අපේ හිනවලට ආවේ හේ හැම මොහොතේ ළඟින් ඔබ හිටියොතින් නැතේ දවසක් නෙවේ අපිත් අපේ හිනවලට ආවේ හේ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොතින් නැතේ ඔයාලට ඒක අමුවෙන් ඇහුවොත් එහෙම හොඳට තේරෙනවා ඇති මේකේ නොයිස් එකක් ඇහෙනවා පොඩි හම් නොයිස් එකක් වගේ දවසක් නෙවේ අපිත් අපේ හිනවලට ආවේ හේ හැම මොහොතේ ළඟින් උඹ හිටියොතින් නැතේ දවසක් ඉතින් ඔයාලට ඇහුනේ FL Studio sound drive එක හරහා මම රෙකෝඩ් කරගත්ත අමුම වොයිස් එක අමු කියන්නේ කිසිම දෙයක් කරලා නැහැ මික්සින් මුකුත්ම කරලා නැහැ අමුම වොයිස් එක තියෙන ඉතින් ඒ ඇහිච්ච වෝකල් එක ඔයාලට හොඳට ඇහෙන්න ඇති මුල හරිය නොයිස් එකක් ඇහෙනවා ඔය නොයිස් එක එන්නේ මම මේකේ FL Studio 80 කියන sound drive එක පාවිච්චි කරපිද මම ඒක පාවිච්චි කරේ ඔයාලට මේක පෙන්වන්න ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ගන්න හින්දා මේක 80 ෆෝවල් හරි එහෙම නැත්නම් අපේ සවුන්ඩ් කාඩ් එකේ ඩ්‍රයිව් එක හරි පාවිච්චි කරොත් මේ නොයිස් එක එන්නේ නැහැ මේ නොයිස් එක එන්නේ මේක හින්දා ඉතින් මේ වෝකල් එක මේ ට්‍රැක් එකට මේ ප්‍රොජෙක්ට් එකට හරියට සෙට් වෙන්න මගේ කන්ට සෙට් වෙන්න මම මික්ස් එක ගහන හැටි ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මට කියලා දෙන්න ඕනේ මෙන්න මෙහෙම වෝකල් රෙකෝඩ් එකක් හරියට කරන හැටි මම හිතනවා ඔයාලට අද වීඩියෝ එකෙන් මම කියලා දුන්න දේ තේරෙන්න ඇති කියලා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා හිතනවා වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න ඒ වගේම තව කෙනෙක් බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා ඒ වගේම මතක් කරනවා channel එක subscribe කරන්න ඒ වගේම bell icon එක click කරන්න ඒ වගේම TikTok වල Instagram වල FB වල මම follow කරන්න අමතක කරන්නත් එපා එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු